ෆිල්ම්ස්ද ඔයා බලන්නේ? මොන පත්තරේද ඔයා කියවන්නේ? මොන කෑමද ඔයා කන්නේ? මොන අදහස්ද ඔයාට තියෙන්නේ? මොන රටටද ඔයා යන්නේ? ඉතින් කොහොමද අපි මෙන්න මේ වගේ අදහස් ඉංග්‍රීසි වලින් කියන්නේ? ඔව් මේ සඳහා සුවිශේෂී වූ ඉංග්‍රීසි පැටර්න් එකක් ඉංග්‍රීසි භාෂාවේ තියෙනවා. ඉතින් ඔයාට ඉංග්‍රීසි පැටර්න් එක සමගම තවත් ඉංග්‍රීසි පැටර්න්ස් මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න පුළුවන්. අපි යමු උදාහරණ වලට. බලන්න මේ සෙන්ටෙන්ස් එක මොන පරිගණකද ඔයා පාවිච්චි කරන්නේ? මොන පරිගණකද? එහෙනම් හොඳට මතක තියාගන්න මේ සෙන්ටෙන්ස් එක ඔයාට හදන්න පුළුවන් what computers do you use? What computers do you use? මොන පරිගණකද ඔයා පාවිච්චි කරන්නේ? එහෙමත් නැත්නම් භාවිතා කරන්නේ. මෙතනදී ඔයාලට චූටි කරුණක් කියලා දෙන්නම්. දැන් මෙතන what computers කියලා තියෙනවනේ. මේ computers කොටස සහ use කියලා දෙන කොටස නිතර වෙලේ sentence එකෙන් sentence එකට වෙනස් වෙනවා. අනිත් ටික pattern එක විදිහට ඔයාලට use කරන්න පුළුවන්. අදාළ විදිහට ඔයාලට ක්‍රියාපද වෙනස් කරන්න වෙනවා. එහෙනම් බලන්න මොන පරිගණකද ඔයා පාවිච්චි කරන්නේ? එහෙනම් what computers do you use? දැන් හිතන්න මොන laptops ඔයා පාවිච්චි කරන්නේ? එහෙනම් අපිට අහන්න පුළුවන් what laptops do you use? ඔයාලට දැන් තේරුණානේ වෙනස් වෙන්න අවශ්‍ය තැනට ඔයාලට වෙනස් කරලා pattern එක භාවිතා කරන්න පුළුවන්. next one මොන websites ද ඔයා භාවිතා කරන්නේ? මොන website ද ඔයා භාවිතා කරන්නේ? දැන් මෙතනදී බලන්න what websites do you use? what websites do you use? කලින් කිව්වා වගේම වෙබ්සයිට්ස් චේන්ජ් වෙලා තියෙනවා. කලින් තිබෙ පරිගණක ඒ වගේම මෙතන තියෙන්නේ භාවිතා කරන්නේ කියන අදහස නිසා use කියන එක චේන්ජ් වෙන්නේ නැහැ. what websites do you use? මොන වෙබ්සයිට් ද ඔයා භාවිතා කරන්නේ? ඊළඟ වාක්‍ය බලන්න මොන සංගීතයටද ඔයා කැමති? මොන සංගීතයටද ඔයා කැමති? what music do you like? what music do you like? බලන්න music සහ like කියන දෙකම මෙතනදී change වෙලා තියෙනවා. බලන්න මොන සංගීතයටද ඔයා කැමති? what music do you like? next one මොන පොත්ද ඔයා කියවන්නේ? මොන පොත්ද ඔයා කියවන්නේ? ඔයා පොත් කිහිපයක් කියවනවා වෙන්න පුළුවන් කෙනෙක් අහනවා. මොන පොත්ද ඔයා කියවන්නේ? what books do you read? what books do you read? අපි දන්නවා කියවනවට කියන්නේ read. එහෙනම් what books do you read? මොන පොත්ද ඔයා කියවන්නේ? අපි තවත් වාක්‍යයක් බලමු. මොන ෆිල්ම්ස් ද ඔයා බලන්නේ? මොන ෆිල්ම්ස් ද ඔයා බලන්නේ? එහෙමත් නැත්නම් මොන චිත්‍රපටිද ඔයා බලන්නේ? what films do you watch? what films do you watch? බලන්න ෆිල්ම්ස් සහ watch කියන එක change වෙලා තියෙනවා. එහෙනම් හොඳින් අවධානයෙන් මතක තියාගන්න ඕනෑම sentence එකක මේ pattern එකේදී films සහ watch කියන මෙන්න මේ අදාළ ස්ථාන දෙක සඳහා ඔබට අවශ්‍ය පරිදි වෙනස් කරගන්න පුළුවන් කියලා. next one මොන පුවත්පත් ඔයා කියවන්නේ? මොන newspapers ඔයා කියවන්නේ? සාමාන්‍යයෙන් අපි අහනවා මේ වගේ ප්‍රශ්න. what newspapers do you read? what newspapers do you read? බලන්න මොන පුවත්පත් ඔයා කියවන්නේ? what newspapers do you read? තවත් වාක්‍යයකට යමු. මොන අදහස්ද ඔයාට තියෙන්නේ? මොන අදහස්ද ඔයාට තියෙන්නේ? අදහස් වලට අපි කියනවා ideas. එහෙනම් what ideas do you have? what ideas do you have? what ideas do you have? මම එයාලට ආරාධනා කරේ හොඳ හිතින්. මම එයාලට උදව් කෙරුවේ හොඳ හිතින්. මම මේ ගමන ගියේ හොඳ හිතින්. මම මේ රස්සාව කරන්නේ හොඳ හිතින්. මම මේ වැඩසටහන කරන්නේ හොඳ හිතින්. කොහොමද අපි මෙන්න මේ වගේ අදහස් ඉංග්‍රීසි වලින් කියන්නේ? ඔයාට ඇහිලා ඇතිනේ එදිනෙදා ජීවිතේදී මේ වගේ අදහස් අපි බහුලවම කියනවා. ඒ නිසා ඒවා කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා අපි ඊළඟ ස්ලයිඩ් එකෙන් බලමු. බලන්න මේ උදාහරණ වාක්‍ය. මම එහෙ යන්නේ හොඳ හිතින්. මම එහෙ යන්නේ හොඳ හිතින්. හොඳ හිතින් කියන අදහස වෙනුවෙන් ඉංග්‍රීසි භාෂාවේදී අපි භාවිතා කරන pattern එක එහෙමත් නැත්නම් වාක්‍ය රටාව in good faith. in good faith. එහෙනම් මම එහෙ යන්නේ හොඳ හිතින්. කොහොමද අපි කියන්නේ? I go there in good faith. I go there in good faith. මම එහෙ යන්නේ හොඳ හිතින්.
I go there in good faith. Next one. මම එහෙ ගියේ හොඳ හිතින්. මම එහෙ ගියේ හොඳ හිතින්. දැන් ඔන්න බලන්න කලින් අපි කතා කරේ මම එහෙ යන්නේ හොඳ හිතින්නේ. එතකොට දැන් මෙතනදී කතා කරන්නේ මම එහෙ ගියේ හොඳ හිතින්. ඒ කියන්නේ අතීත කාලය. හිතන්න go කියන එකේ අතීත කාලය මොකක්ද? went. එහෙනම් I went there in good faith. මම එහෙ ගියේ හොඳ හිතින්. I went there in good faith. I went there in good faith. මම එහෙ ගියේ හොඳ හිතින්. අපි තවත් වාක්‍යයක් බලමු නේද? මම මේක කරන්නේ හොඳ හිතින්. මම මේක කරන්නේ හොඳ හිතින්. දැන් ඔයා දන්නවා හොඳ හිතින් කිව්වහම අදහස in good faith. in good faith. එහෙනම් මම මේක කරන්නේ. මම මේක කරනවා කොහොමද කියන්නේ? I do this in good faith. I do this in good faith. I do this in good faith. කරනවට අපි කියන්නේ do. Next one. මම මේක කරේ හොඳ හිතින්. මම මේක කරේ හොඳ හිතින්. කොහොමද අපි කියන්නේ? I did this in good faith. I did this in good faith. බලන්න කලින් කිව්වේ මම මේක කරන්නේ හොඳ හිතින්. දැන් මෙතනදී කියන්නේ මොකද්ද? අතීත කාලයනේ. එහෙනම් do එක did වෙනවා. I did this in good faith. I did this in good faith. මම මේක කරේ හොඳ හිතින්. Next one. මම එයාලට උදව් කරන්නේ හොඳ හිතින්. මම එයාලට උදව් කරන්නේ හොඳ හිතින්. උදව් කරනවට අපි කියන්නේ help. I help them in good faith. I help them in good faith. මම එයාලට උදව් කරන්නේ හොඳ හිතින්. මම එයාලට උදව් කරන්නේ හොඳ හිතින්. හොඳ හිතින් කියන අදහස තියෙන නිසා in good faith. එහෙනම් I help them in good faith. I help them in good faith. Next one. මම එයාලට උදව් කරේ හොඳ හිතින්. මම එයාලට උදව් කරේ හොඳ හිතින්. ඔන්න එහෙනම් අතීතය. help කියන එකේ ed එකතු වෙනවා. I helped them in good faith. මම එයාලට උදව් කරේ හොඳ හිතින්. I helped them in good faith. I helped them in good faith. මම එයාලට උදව් කරේ හොඳ හිතින්. I helped them in good faith. මම එයාලට උදව් කරේ හොඳ හිතින්. එන්න මේ විදිහට තමයි අද වීඩියෝ එක end වෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයා ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. එහෙම වුණා නම් අනිවාර්යයෙන්ම ඉහළ තියෙන like button එක press කරලා වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේ patterns ඔයාගේ English කතාව තවදුරටත් මුවහත් කරනවා. ඉතින් ඒ නිසා ඔයා මේ patterns දිනපතා ඉගෙන ගැනීම ඇත්තටම ප්‍රයෝජනවත්. ඉතින් ඔයා වීඩියෝස් බලන්නේ Clear English YouTube channel එක subscribe නොකරන ආදරණීය ඔයාට සිහි ගන්වනවා මෙහෙම මොතේදී channel එක subscribe කරන්න කියලා. ඒ වගේම තමයි FB page එකට සහ WhatsApp group එකට එකතු වෙලා නැති කෙනෙක් නම් description box එකේ link එක attach කරලා තියෙනවා. ඒ සඳහා ඔබගේ දායකත්වය ලබා දෙන්න කියලා ඔයාට ආදරෙන් මතක් කරනවා. ඉතින් playlist කරලා තියෙන videos තවමත් නරඹපු නැති කෙනෙක්ට පුළුවන් playlist වලට ගිහිල්ලා ඒ videos නරඹලා ඔයාගේ English knowledge එක improve කරගන්න. ඉතින් ඇත්තටම ඔයාට අද වීඩියෝ එක ගැන තියෙන අදහස් සහ යෝජනා පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ ලියාගෙන යන්න කියලා ඔයාට මතක් කරනවා. මොකද ඒ කමෙන්ට් සහ යෝජනා ඉතාමත් වටිනවා අපිට ඉදිරියට අරගෙන යන වීඩියෝස් වලට සහ ඉදිරියේදී වැඩියෙන් වීඩියෝස් අරගෙන එන්න අපිව මොටිවේෂන් කරනවා. Thank you so much for watching.